සාදරයෙන් පිළිගන්නවා Hart TV YouTube නාලිකාවට. අද අපි බලමු කඩේ වැඩි මිලක් දීලා අපි මිලදී ගන්න පළතුරු කෑලි. එහෙම නැත්නම් මේකට අපි කියනවා Tutti Frutti කියලා. Tutti Frutti ගෙදරදිම හදා ගන්න ආකාරය තමයි අද අපි කතා කරන්නේ. මෙන්න මේ වගේ ලස්සනට හදා ගන්න පුළුවන්. අපි කාලා ඉවත් කරන පත්තක්කවල එහෙම නැත්නම් පැණි කොමඩු වල පිට ලෙල්ල තමයි මෙතනදී අපි භාවිතා කරන්නේ. පැණි කොමඩු වල ඇතුලේ තියෙන රතු පාට කොටස් තියෙනවා ඒවා සම්පූර්ණයෙන්ම ඉවත් කරගන්න. මම පිට ලෙල්ලේ මේ තියෙන කොළ පාට කොටස මෙන්න මේ විදිහට පුරලා ඉවත් කරගන්නවා. දැන් මම මේ ලෙලි ටික හොඳට මේ විදිහට සිහින් කෑලි වලට කපා ගන්නවා. මේ වගේ සිහින් කෑලි වලට කපාගෙන මම භාජනයකට එකතු කරගන්නවා. මෙතන සම්පූර්ණයෙන්ම කපාගත්ත කෑලි ග්‍රෑම් 400ක් තියෙනවා. දැන් මම වතුර කෝප 3ක් එකතු කරගන්නවා. වතුර කෝප 3ක් එකතු කරගෙන මේ විදිහට ටික වෙලාවක් වතුර නටව ගන්න. දැන් වතුර ගානට නටාගෙන ඇවිල්ලා තියෙන්නේ. දැන් මම කපාගත්ත පැණි කොමඩු කෑලි ටික එකතු කරගන්නවා. පැණි කොමඩු කෑලි එකතු කරගෙන මේ විදිහට විනාඩි 20ක් 30ක් විතර තඹ ගන්න හොඳට. මෙන්න මේ වගේ විනිවිද පාටට නිකන් හොඳට තඹ ගන්න. දැන් මේ ටික හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් මම මේ විදිහට පෙනේරයක් භාවිතා කරලා වතුර ටික බේර ගන්නවා. දැන් මම මේ ටික මේ විදිහට විනාඩි 10ක් විතර නිවෙන්න තියා ගන්නවා. දැන් මම භාජනයක් ලිපේ තියලා ඒකට වතුර කෝප 3ක් එකතු කර ගන්නවා. ඊළඟට වතුරකට සීනි කෝප්පයක් මම එකතු කර ගන්නවා. එකතු කරගෙන සීනි ටික හොඳට දිය වෙනකම් කවලම් කරගන්න මේ විදිහට. දැන් මම මේක ටික වෙලාවක් නටව ගන්නවා. දැන් සීනි එක හොඳට නටලා තියෙන්නේ. මම දැන් මේකට අපි තම්බලා නිවාගත්ත පැණි කොමඩු කෑලි ටික එකතු කරගන්නවා. පැණි කොමඩු කෑලි එකතු කරගෙන මේ විදිහට ටික වෙලාවක් තම්බ ගන්න. මේ වගේ සීනි සිරප් එකක් හැදෙනකන් තම්බ ගන්න. දැන් හොඳ ගානට තැම්බිලා තියෙන්නේ. හොඳට විනිවිද පේන ගතියට දැන් ඇවිල්ලා තියෙන්නේ. මම දැන් මේ ටික මේ වගේ පෙනේරයක් භාවිතා කරලා පෙරා ගන්නවා. මේ විදිහට වෙන් කරගන්න සීනි සිරප් එක විසි කරන්න එපා. අපි ඒක භාවිතා කරනවා නැවතත්. මේ විදිහට පෙරාගත්ත සීනි සිරප් එක මම කොටස් 3කට වෙන් කරගන්නවා. දැන් මම වෙන් කරගත්ත සීනි සිරප් කොටස් 3ට ෆුඩ් කලරින් එකතු කරනවා. කොළ පාට ෆුඩ් කලරින් තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. ඊළඟට කහ පාට එකතු කරගන්නවා. සාමාන්‍යයෙන් කහ පාට ගතිය වැඩියෙන් අවශ්‍යයි නම් කහ කලරින් තේ හැඳක් එකතු කරගත්තත් යටලුවක් වෙන්නේ නැහැ. ඊළඟට මම රතු පාට කලරින් තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. දැන් මම මේ කලරින් එකතු කරගත්ත සීනි සිරප් එකට අපි කලින් තඹගත්ත කොමඩු කෑලි ටික එකතු කරගන්නවා.
මෙතෙන්දී වාට කැමති වර්ණයක් භාවිතා කරන්න පුළුවන්. හොලං කරලා මේ විදිහට විනාඩි 30ක් පොඟව ගන්න. එතකොට හොඳට වර්ණ උරාගෙන ගානට පාට එකතු වෙලා තියෙනවා. පැණි කොමුඩු පොතු වලට දැන් හොඳට පාට උරාගෙන තියෙන්නේ. මම මෙතෙන්දී හැන්දක් භාවිතා කරලා මේ විදිහට සිරප් එක ඉවත් කරගන්නවා. අපිට මේක හොඳට වේල ගන්න අවශ්‍ය නිසා මේ සිරප් එක පුළුවන් තරම් ඉවත් කරගන්න එක හොඳයි. තවත් සිරප් එක ඉතුරු වෙලා තියෙනවා නම් ඒකත් ඉවත් කරගන්න අවශ්‍ය නිසා මම මේ විදිහට පෙනේරයක් අරගෙන ඒකට බේරගත්ත මේ පුහුල් කෑලි ටික මේ විදිහට කොටස් 3ක් විදිහට තියා ගන්නවා. මෙතෙන්දී මතක තියාගන්න මේ කෑලි එකකට එකක් ගෑවෙන්න තියන්න එපා. ඒ විදිහට එකතු වෙලා තියෙන කෑලි වල අඳුරු පැහැයක් එනවා. වර්ණ එකතු කරගත්ත පැණි කොමුඩු කෑලි ටික දැන් පැය 8ක් මේ විදිහටම සිරප් එක බේරෙන්න තියාගන්න. අපි මෙතෙන්දී සීනි භාවිතා කරලා තියෙන්නේ. ඉතින් සමහරලාට කූඹි එන්න පුළුවන්. ඒ නිසා මේ වගේ ට්‍රේ එකකට වතුර එකක් තියලා ඒක ඇතුළෙන් භාජනය තියාගන්න. එතකොට වඩාත් ආරක්ෂිතයි. මොකද අපි කෑම වලට මේක එකතු කරන්නේ. ඊළඟට තැටියකට දාලා මේ කෑලි ටික අවුවේ හොඳට වේල ගන්න. තෙත ගතිය සම්පූර්ණයෙන්ම නැති වෙනකන් හොඳට වේල ගන්න. මේ වගේ හොඳට වේල ගන්න. මේ තියෙන්නේ අපි පැණි කොමුඩු පොතු වලින් හදපු ටුටි ෆ්‍රූට්. ඉතින් ඔයත් හදලා බලන්න. හදලා හොඳ නම් අපිට කමෙන්ට් කරන්න. මොන හරි ගැටලුවක් තියෙනම් ඒකත් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, අපේ Facebook page එක follow කරන්න කියලාත් මතක් කරනවා. මේ වගේ රසවත් වෙනස් අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. ස්තුතියි.